දඹදිව බුද්ධ භූමි වන්දනා වීඩියෝ මාලාවේ 13 වෙනි කොටසත් අරගෙන ඔයාලා ළඟට එන මම පෝල් සීකර් channel එකෙන් සනත්. මේ තමයි අපේ චාරිකාවේ 6 වෙනි දවසේ අවසාන නැරඹුම් ස්ථානයේ විස්තර අරන් එන කෙටි වීඩියෝ. ඉතින් ආයිබෝන් හැමෝටම. වීඩියෝ එකේ ගැටලුවක් තියෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් එහෙම දාලා අපිව තාම subscribe කරලා නැත්නම් ඒ යුතුයකමක් ඉෂ්ට කරලා bell icon එකත් click කරලාම තියාගත්තාම ඔයාලට අපිව මුණ ගැහෙන එක හරිම ලේසි වේවි. ඔයාලගේ දුරකථනය අපේ අලුත් වීඩියෝ එකක් දැක්ක ගමන් ඒ දේ ඔයාලට කියන්නේ subscribe කරලා bell icon එකත් click කරලාම තියාගත්තොත් විතරයි කියලා ඔයාලා දැනටමත් දන්නවනේ. දැන් මම ඔයාලත් එක්කගෙන යන්න ලෑස්ති වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ කාලේ පුරාණ මගධ රාජධානිය පාලනය කරපු බලවත්ම රජ කෙනෙක් එයාගේ අවසාන කාලය ගත කරපු ඒ අවාසනාවන්ත භූමිභාගයේ වගේම එතන ඇති නටබුන් නරඹන රජතුමා තමයි බිම්බිසාර. අදාළ භූමිය තමයි බිම්බිසාර සිරමැතිරියේ නටබුන් පිහිටි භූමිය. රාජ්‍යීය නගරයේ ඉඳන් ආපහු බුද්ධගයාව නවාතැනට යන NH120 මාර්ගයට යාබදව රාජ්‍යීය නගරයේ ඉඳන් කිලෝමීටර් 4ක් වගේ දුරකින් පිහිටලා තියෙන මේ බිම්බිසාර සිරමැතිරියේ පිහිටි භූමියට තමයි මේ අපි යන්නේ. බිම්බිසාර රජතුමාගේ සිරමැතිරිය නරඹන ගමන් බිම්බිසාර රජතුමා ගැන කෙටි විස්තරයක් කියන්නම්. ඉතිහාසයේ එක තැනක සඳහන් වෙලා තියෙනවා ටිබෙට් මූලාශ්‍ර වලට අනුව බිම්බිසාර රජතුමාගේ පියා මහා පදුම වන බවත් මව බිම්බි වන බවත්. වයස අවුරුදු 15 දී රජගහනුවර රජ වෙලා අවුරුදු 52ක් මුළු මගධ දේශයම පාලනය කරලා තියෙනවා කියලා කියනවා. එක මූලාශ්‍රයක සඳහන් වෙනවා බුදුන් වහන්සේ හා බිම්බිසාර රජතුමා තරුණ වියේදී හොඳ මිතුරන් වූ බව. නමුත් පබ්බජා සූත්‍රයට අනුව බුදුන් වහන්සේ හා බිම්බිසාර රජතුමා මුලින්ම මුණ ගැහිලා තියෙනවා කියන්නේ බුදුන් වහන්සේගේ අභිනිෂ්ක්‍රමණයෙන් පස්සේ. ඒ කියන්නේ බුදු වීමට පෙර ඒ මුණ ගැහිමේදී තමයි බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ ලබාගත් පසුව නැවත රජගහනුවරට එන බවට බිම්බිසාර රජතුමාට පොරොන්දුවක් දීලා තියෙනවා. ඒ පොරොන්දුවට අනුව බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ ලබා ගැනීමෙන් පස්සේ භික්ෂුන් වහන්සේලා විශාල සංඛ්‍යාවක් සමග රජගහනුවරට වැඩම කරලා තියෙනවා. මෙන්න මේ අවස්ථාවේදී තමයි බිම්බිසාර රජතුමා බුදුන් වහන්සේට උණ වනයක් සහිත උද්‍යානයක් පූජා කළේ. මේ උද්‍යානය තමයි වේළුවනාරාමයේ ලෙස හැඳින්වුනේ. අදත් ඒ ස්ථානයේ උද්‍යානයක්ම තමයි. නමුත් හැඳින්වෙන්නේ වෙනු වන කියලා. මම ඒ ගැන විස්තර මේ වීඩියෝ ඉදිරියේදී කියන්නම්. බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා ධර්මිෂ්ඨ පාලකයෙක් වුණ බිම්බිසාර රජතුමා එතන ඉඳන් මරණය දක්වා අවුරුදු 37ක් බුදුදහමේ උන්නතියට වැඩ කළ බව තමයි සඳහන් වෙන්නේ. තමා පූජා කළ උද්‍යානයේ වේළුවනාරාමයේ නමින් මහල් නිවාසයක් හදපු බිම්බිසාර රජතුමා ප්‍රකාශ කරලා තියෙනවා තමාගේ ජීවිතයේ සියලු අභිලාෂයන් ඉටු වූ බව. තමාට රජවීමට, බුදුන් වහන්සේ තම රාජ්‍යයට පැමිණීමට, බුදුන් වහන්සේට සේවය කිරීමට, බුදුන් වහන්සේ තමාට ධර්මයේ ඉගැන්වීමට වගේම ඒ ධර්මය තමාට තේරුම් ගැනීමට හැකි වේවා යන අභිලාෂයන් පහ තමයි ඒ. බුදුරජාණන් වහන්සේ දේශනා කළ මහා නාරද ජාතකයට සවන් දුන්න බිම්බිසාර රජතුමා සෝතාපන්න වුණ බව ඉතිහාසයේ තියෙනවා. ඉතිහාසයේ හිටපු බොහෝ රජවරුන්ට වගේම මේ බිම්බිසාරටත් අන්තපුරයක් තිබුණා. ඒකේ හිටපු කාන්තාවන් අතරින් අගබිසව තමයි මහා කෝසලගේ දියණිය වුණ කෝසල දේවිය. කෝසල දේවියට උපන්න පුතා තමයි අජාසත්ත. මේ අජාසත්තගේ උපතට පෙර දෛවඥයන් කිව්ව අනාවැකිය තමයි ඔවුන් තම පියාගේ මරණය සිදු කරන බව. මේක අහපු කෝසල දේවී උත්සාහ කරලා තියෙනවා ගබ්සාවක් කරගන්න. නමුත් බිම්බිසාර රජතුමා කොහෙත්ම එකඟ වෙලා නැහැ. ඒ වගේම අජාසත්ත උපන්නට පස්සේ මහා සෙනෙහසක් දක්වලා හදා වඩාගෙනත් තියෙනවා. දෛවඥයන්ගේ අනාවැකිය ඉෂ්ට වෙන්න අදිතාලම වැටුනේ අජාසත්ත කුමාරයා වැඩිවියට පත් වෙලා දේවදත්තට වසඟ වුණාට පස්සේ. තමාට හිමි ඉද්ධි බලය වෙන්නපු දේවදත්ත අජාසත්තව වසඟ කරගෙන තියෙනවා. බුදුරජාණන් වහන්සේව විනාශ කිරීම එකම අභිප්‍රාය කරගත්ත දේවදත්තට තිබුණු ලොකුම බාධාව තමයි බිම්බිසාර රජතුමා බුදුරජාණන් වහන්සේට දක්වපු අනුග්‍රහය. දේවදත්ත කලේ අජාසත්තව ගොනාට අන්දගෙන බිම්බිසාර රජතුමාව විනාශ කරන්න කුමන්ත්‍රණය කරපු එක. මේ කුමන්ත්‍රණය වුණා බිම්බිසාරගේ ඇමතිවරුන්ට. ඇමතිවරු ලෑස්ති වුණා දේවදත්තව අජාසත්තව වගේම ඔවුන්ගේ සහචරයින්ව මරා දමන්න. නමුත් සෝවාන් වෙලා හිටපු බිම්බිසාර රජතුමා මේ දෙයට අකමැති වෙලා අජාසත්ත කුමාරයාගේ බලවත් ඉල්ලීම අනුව ඔහුට රජකමක් ලබා දීලා තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ.
රජ වුණ අජාසත්ත මගධයේ සම්පූර්ණ පාලනය තමාටට අරගෙන දේවදත්තගේ උසිගැන්වීමට අනුව හිටපු රජතුමා වුණ ඒ වගේම තම පියා වුණ බිම්බිසාරව හිරගත කරපු තැන තමයි ඔයාලා මේ අපිත් එක්ක දැන් නරඹන්නේ. මෙහෙම හිරගයක් හදලා බිම්බිසාර රජතුමාව සිරගත කරන්න තීරණය වෙලා තියෙන්නේ සෝතාපන්න වුණ ඔහුව තුවාල කරන්න කිසිදු ආයුධයකට නොහැකුණ එක. ඒ වගේම නිරාහාරව තියලා මරණයට පත් කරන්න ඕන වුණ එක. නමුත් අගවිස වුණ කෝසල දේවියගේ උපක්‍රම නිසා මේ දේ සාර්ථක වෙලා නැහැ. අවසානයේ ඇය කරලා තියෙන්නේ රස කැවිලි වර්ග 4. ඒ කියන්නේ චතුමදුර ශරීරයේ ආලේප කරගෙන ගිහින් රජතුමාට ශරීරය ලේව කන්න දුන්නේ එක. එතුමාව පෝෂණය කරලා තියෙන්නේ ඒ විදිහට. අවසානයේ මහරජිනට හිරගෙදරට යන එක තහනම් වුණේ මේ හැමදේම අහු වුණාට පස්සේ. එහෙම තහනම් කරලා කර්ණයාමියෝ අවලා බිම්බිසාර රජතුමාගේ පාද පළලා ලුණුදාලා පුරුස්සන්න කියලා අනදීලා තියෙන්නේ එතුමාගේම පුත්‍ර අජාසත්තම තමයි. මේ හිරගෙදර සම්පූර්ණයෙන්ම ආවරණය වුණ උණුසුම් කුටියක් විදිහට තමයි හදලා තියෙන්නේ. එකම කුඩා කවුලුවක් තිබුණලු ගිජ්ජකූට කඳු වැටිය දර්ශනය වෙන විදිහට. ඒකත් බිම්බිසාර රජතුමාගේ බලවත් ඉල්ලීම නිසාම තියපු කවුලුවක්. මේ කවුලුවෙන් තමයි බුදුරජාණන් වහන්සේගේ ගිජ්ජකූටය හා සම්බන්ධ චර්යාවන් බලලා වන්දනාමාන කරලා තියෙන්නේ. పూర్වේ කළ පවක් පටිසන්ධීමක් විදිහට බිම්බිසාර රජුට විඳවන්න සිද්ධ වෙච්ච මේ දේත් එක්කම ඔහු මියගොස් ධාතුම් මහා රාජික ලෝකයේ වෙස්සමහා පිරිවෙන තුළ ජනවසබ්බ යක්ෂයෙකු විදිහට නැවත උපත ලැබූ බව තමයි සඳහන් වෙන්නේ. මේ මරණය සිද්ධ වුණ දවසේදීම තමයි මියගිය බිම්බිසාර රජතුමාගේ පුත්‍ර අජාසත්තට දරුවෙක් බිහි වෙලා තියෙනවා කියලා කියන්නේ. මේ අත්දැකීමත් එක්ක දරු සෙනෙහස ගැන අවබෝධ කරගත් අජාසත්ත තම පියාට දුන් දසවද ගැන හා කරන ලද ක්‍රූර ක්‍රියා පිළිබඳව පසුතැවිලි වුණ බව ඉතිහාසය කියනවා. තවදුරටත් මේ දෙපළ ගැන ඉතිහාසයේ තියෙන විස්තර දැන් ඔයාලා දකින මේ විකිපීඩියා පේජ් එකෙන් වගේම අන්තර්ජාලයෙන් හොයලා දැනගන්නත් පුළුවන්. සමහර සබැඳියන් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ගිහින් බලන්න. දැන් අපි යමු පුරාණ වේල්වනාරාමයේ තිබුණු භූමියට. ඒ වගේම අද දවසේ වෙනු වන නමින් හැඳින්වෙන දර්ශනීය නිස්කලංක පරිසරයක් තියෙන උද්‍යානයක. යම් කියලා කිව්වට ඉතාමත්ම කනකාටුවෙන් කියන්නේ වෙනු වනය බලන්න යන්න අපිට අවස්ථාවක් ලැබුණේ නැහැ. අපේ චාරිකාව සංවිධානය කළ ආයතනයෙන් අපට ලබා දුන්න වන්දනාමාන කරන ස්ථාන සඳහන් සටහනේ වේල්වනාරාමයේ සඳහන් වුණත් අපිට ඒක බලන්න අවස්ථාවක් නොලැබුණේ ඇයිද කියන්න මම අදටවත් දන්නේ නැහැ.
දැන් තිරයේ දර්ශනය වෙන සටහනින් ඔයාලට හරියටම බලාගන්න පුළුවන් වෙනුවන උද්‍යානයේ අද දවසට අදාළ වෙන වැදගත්ම විස්තර ටිකක්. ඒ තමයි පිහිටීම, අයිතිය, පරිපාලනය වගේම අද දවසේ වෙනුවන පාර්ක් එක ඇතුළේදී දැකිය හැකි දේ. වෙනුවනය ගැන විස්තර හොයාගෙන යනකොට අද දවසේ වෙනුවනයේ පවතින තත්ත්වය ගැන අන්තර්ජාලයේ තියෙන ඡායාරූප වගේම වීඩියෝ විස්තර දකිනකොට තමයි දුකක් දැනෙන්නේ. ළඟටම ගිහිල්ලා මේ වගේ ලස්සන සාමකාමී පරිසරයක් දකින්න වාසනාව අපිට නැති වුණානි කියලා. මේ මම ඔයාලට පෙන්වන්නේ අන්තර්ජාලයෙන් උත්සාහගත ඡායාරූප වීඩියෝ ටිකක්. අදාළ ලින්ක් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. වෙනුවන පාර්ක් එකේ ලස්සන ඒ ලින්ක් වලින් බලන්න දැනට. කවදා හරි ඔයාලා මේ චාරිකාව ගිය දවසක අනිවාර්යයෙන්ම සියැසින්ම දැක ගන්න එතනටම යන්න. මතු දවසක ආයිමත් යන්න මට වාසනාව තිබුණොත් මමත් අනිවා යනවාමයි. ඓතිහාසිකව බුදුන් වහන්සේට පූජා කරන ලද පළමු ආරාමයේ ලෙස වෙනුවන හැඳින්වුව එම යුගයේ දෘශ්‍යමානව තිබූ පුරාවිද්‍යාත්මක නටබුන් අද දවසේ එම භූමිය තුල කිසිවක්ම ඉතිරි වෙලා නැහැ. ඒ වගේම දැන් තියෙන්නේ සංකේතාත්මක ලක්ෂණ සහ නවීන ව්‍යුහයන් සහිත පූජනීය අනුස්මරණ උද්‍යානයක් බව තමයි කියන්න තියෙන්නේ. වෙනුවනය විහාරවල රාජ්‍යීය මැදේ ඉඳන් ටිකක් විතර ඈතින් පැහැදිලිව කියනවා නම් රාජ්‍යීය දුම්රිය නැවතුමේ ඉඳන් කිලෝමීටර් 2ක් දුරින් පිහිටලා තියෙන සංචාරය කිරීමට ජනප්‍රිය ඓතිහාසික වගේම වන්දනා කළ යුතු ස්ථානවලින් එකක්. වර්ෂ 2500කට පෙර මගධ රජතුමා තුන බිම්බිසාර විසින් බුදුරජාණන් වහන්සේට පරිත්‍යාග කරපු පූජනීයත්වයෙන් සපිරුණු ස්ථානයක් තමයි මේ වේනුවන. එහෙම නැත්නම් උණබම්බු වනාන්තරය බුදුරජාණන් වහන්සේගේ ප්‍රියතම ස්ථාන වලින් එකක් වුණ බව සඳහන් අතර බිම්බිසාර රජතුමා එක් රාත්‍රියක් බුදුරජාණන් වහන්සේ සමග මෙම ස්ථානයේ ගත කළ බව ඉතිහාසයේ පුරා ප්‍රසිද්ධයි. මේ දේ වෙලා තියෙන්නේ මොකද කියලාත් මම කියන්නම්. එදා බිම්බිසාර රජතුමා මේ උණබම්බු වනාන්තරයේ අසලින්ම තියෙන උණුදිය උල්පත්වල ස්නානය කරලා නගර දොරටු අසා දැමීමට ඉස්සෙල්ලා නගරයට ඇතුල් වෙන්න බැරි වීම නිසා මේක වෙලා තියෙන්නේ. ඒ වගේම ගිජ්ජකූට කන්දේ වැඩ වාසය කළ ස්වාමීන් වහන්සේලාට ඉගැන්වීමට යාමට පෙර බුදුන් වහන්සේ මේ වේනුවනයේ තිබුණ පුරාණ කරන්දක් වැවේ ස්නානය කරලා තියෙනවා. හැබැයි අද දකින්න පුළුවන් නවීකරණය කළ සුන්දර දසුනක් දෙන කරන්ද වැව නම් නෙමෙයි ඒ දවස්වල තිබිලා තියෙන්නේ. අද දවසේදී වේළුවනාරාමයට එහෙම නැත්නම් වේළුවන උද්‍යානයට යන ඔයාලට බලාගන්න පුළුවන් වෙන්නේ ඉතාමත්ම ආකර්ෂණීය විදිහට සකස් කරපු සාමය සහ හුදකලාව අගයන අයට, සෝබාදහමට ආදරය කරන අයට, ඉතිහාස ලෝලීන්ට වගේම සංචාරකයින්ට ඉතාමත්ම හිතකර වන ගමනාන්තයක්. හරිත පැහැයෙන් වගේම ස්වභාව දහමේ ශබ්දවලින් පිරීලා තියෙන මේ අධ්‍යාත්මිකත්වයේ ආලෝකයක් වෙන ස්වභාවික පරිසරය නැරඹිය යුතුම තැනක්. රජගහනුවර අනිකුත් ප්‍රධාන වන්දනාමාන කරන ස්ථානවලට යන බුද්ධ ගයාවට යාමට තියෙන ප්‍රධාන මාර්ගවලින් එකක් වෙන ඒ 120 මාර්ගයට යාබදව පිහිටලා තියෙන මේ වේනුවන උද්‍යානයට විදේශිකයෙකුගෙන් ඇතුළත් වීමේ ගාස්තුව විදිහට අද දවසේදී අය කරන්නේ ඉන්දියන් රුපියල් 70ක් විතරයි කියලා මම හොයාගත්තා. මේ වනාන්තරයේ කරලා තියෙන කැණීම් වලින් කාමරයක අත්තිවාරම්, ගඩොල් ස්තූප 9ක පාදම් වගේම 10, 11 සියවස්වල පුවරුද හොයාගෙන තියෙනවා. ඉතින් මේ ගැන අවසාන වශයෙන්ම කියන්න තියෙන්නේ රාජ්‍යීය වල නැරඹිය යුතු හොඳම තැන් හොයන අයට වේනුවන උද්‍යානයේ ඉහළින්ම සැලකුම් වෙන බව තමයි. ආයිමත් කියන්නේ රජගහනුවරට ගියොත් නොවරදවාම නරඹන්න. කවුරු හරි කිව්වොත් අද මේ තැන වැඩක් ඇති තැනක් නෙමෙයි, පෙම්වතුන්ගේ පාරාදීසයක්ම විතරයි කියලා පිළිගන්න නම් එපා. නැරඹිය යුතු සුන්දර සාමකාමී හිත නිවන පරිසරයක් තියෙන තැනක් තමයි මේක. රජගහනුවර වන්දනාව අවසන් කරපු අපි දැන් මේ යන්නේ ආපහු බුද්ධ ගයාවේ අපේ නවාතැනට.
ඉතින් ෆ්‍රෙන්ඩ්ස් දඹදිව බුද්ධ භූමි වන්දනා වීඩියෝ මාලාවේ කොටස් 6ක් පුරාවටම මම ඔයාලට අරගෙන ආවේ රජගහ නුවරදී නරඹපු වන්දනාමාන කරගත් තැන් ගැන විස්තර. අපි එක දවසින් මේ ස්ථාන නැරඹුවත් ඇත්තටම මේ රජගහ නුවරදී අපි නරඹපු ස්ථාන ටික නරඹන්න එක දවසක් සෑහෙන්නේ නැහැ කියලායි මට නම් හිතෙන්නේ. අපේ සංවිධායකතුමා වේල්වනාරාමයේ නැරඹීම පැත්තකට දාන්න ඇත්තේ මේ කාල වේලාව පිළිබඳ ප්‍රශ්නය නිසා වෙන්නේ නැති. GK Palace අපේ බුද්ධගයාවේ නවාතැනට කිලෝමීටර් 75ක් වගේ දුරක් ආපහු යන්න වෙනවා. මේ අපේ වන්දනාවේ 6 වෙනි දවසේ. හෙට දිනය 2025 8 වෙනි මාසේ 22 වෙනිදා. අපේ වන්දනාවේ 7 වෙනි දවසේ. හෙටට ඉදිරිය තියෙන්නේ බුද්ධගයාවේදී සිල් ගන්න වැඩි. ඒ දර්ශන කිසිම දෙයක් ඔයාලට දෙන්න හැකියාවක් නැහැ. මොකද බුද්ධගයාවේදී කැමරා දුරකථන සම්පූර්ණයෙන් තහනම් උපකරණ නිසා. ඒ නිසා වන්දනාවේ 7 වෙනි දවසේදී බුද්ධගයාවේ සීල ව්‍යාපාරය අත්හැරලා 8 වෙනි දවසේ තොරතුරුත් අරගෙන මම එන්නම් ආයිමත් ඔයාලා හමුවට. සුබ අනාගතයකට තෙරුවනේ ආශිර්වාදය ඔයාලා හැමෝටම ජය වේවා.